Welcome to Epal channel. Vero unauthorized. Unauthorized product එකක් Vero ගේ යටතේ එතකොට eBay list කරන්න නොකළ යුතු item එකක්. ඒපු කට්ටියට ඒපු කෙනාටත් බොහොම ස්තුතියි. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ items තියෙනවා නම් යවන්න ephelponline@gmail.com කියන email address එකට Vero remove එක mention කරලා එතකොට පුළුවන් වෙයි ලොකු awareness එකක් බෙදා ගන්න. දැනටත් ලොකු ගොඩක් items දාලා තියෙන නිසා එකෙන් ගොඩක් කට්ටියට පුළුවන් වෙයි අලුත් information එකතු කරගන්න රිස්ක් නොකර රිස්ක් නැතුව item sell කරගන්න. එතකොට තව කෙනෙක්ට කියන්න පුළුවන් right මේක තිබ්බා මෙන්න මේක දාලා තිබ්බනේ මේක කරන්න එපා කියන අන්නේ දැනුමත් අපිට share කරගන්න පුළුවන්. right මේකේ තියෙනවා we have to remove our listing because it didn't follow our Vero unauthorized item policy. Unauthorized copies of counterfeit are illegal and not allowed on eBay. eBay එකේ දාන්න බෑ counterfeit කියන්නේ replicas අපි හැමෝම දන්නවා. එතකොට your listing was reported by Glock Inc. For offering counterfeit item eBay verified right owner program එක ඇතුළේ මේනවා. ඉතින් ඒකේ අපි වෙනතර දකින්නට වඩා වෙනම තියෙනවා දාලා Glock එකේ තියෙන registration numbers ඒ ඔක්කොම ටික දාලා තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ටිකක් බරපතල දෙයක් විදිහට තමයි මම දකින්නේ. ඉතින් උසාවි නියෝගයට යන්න නැතුව මේ වගේ දෙයක් තිබ්බ එක ගොඩක් හොඳයි. එතකොට මේක දාපු සහෝදරයටත් ඒකට ප්‍රශ්නයක් නැති වෙනවා. ඒ වගේම මේකෙන් ගන්න දැනුමත් එක්ක අපිටත් මේ වගේ දේවල් නොකර ඉන්න හැකියාව ලැබෙනවා. right aluminium rear side plate Glock gen skull මේ වගේ දෙයක් කියලා තියෙන. ඇත්තටම මේක මාවල් එකේ කියන පනිෂර් කියන කෙනාගේ මේ සුපර් හීරෝ කැරක්ටර් මේකේ තියෙන ඉමේජ් එකකුත් තියෙනවා. ඔය ස්කල් එක ඒකත් එක්කම ඊට අමතරව ඔය අයිටම් එකේ කවුන්ටර්ෆීට් විදිහට ආරන්ත ඇත්තේ ඔය විදිහටම ඒගොල්ලෝ හදන එකක් ඇති ඒගොල්ලන්ගේ ඒකම තමයි හිම්පිටිම කොපි කරලා තියෙන්නේ. ඉතින් මේකත් මේ වගේ දෙයක් තියෙනවා නම් නැවත ලිස්ට් කරන්න නැවත කියන ලිස්ට් කරන්න එපා. ලිස්ට් කරලා තියෙන කෙනෙක් ඉන්නවා නම් අයින් කරගන්න. right don't try this add to this list එකට දාගන්න try කරන්න යන්න එපා. එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ epal hub එකත් subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධි ඉදිරියට අපිට ජය and all the very best bring model Sri Lanka happy selling